ඔන්නද මම අරගෙන ආවා රසම රස පොල් කේක් ක්‍රිස්පි එකක්. ඉතින් මේක හරිම රසයි. අපි පැණි පාවිච්චි කරන්නේ නැතුව සීනි වලින් තමයි මේ පොල් කේක් එක හදාගන්නේ. ඒ වගේම හොඳ සොෆ්ට් එකට ගොඩක් රසට තියෙනවා. ඒ වගේම ලස්සන පැණි පාටටත් තියෙනවා. ඉතින් මේක හදාගන්න වැඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් ඕනෙ වෙන්නේ නැහැ. හරිම ලේසියි. එහෙනම් අපි යමු කොහොමද මේ රසම රස පොල් කේක් එක හදන්නේ කියලා බලන්න. මම මෙතන අරගෙන තියෙනවා පොල් ග්‍රෑම් 380ක් වගේ. ඊට පස්සේ පාන් පිටි ග්‍රෑම් 130ක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 300ක් අරගෙන තියෙනවා. මීට අමතරව මම අරගෙන තියෙනවා ලුණු. ඊට පස්සේ වැනිලා. කජු ටිකක් බැදගෙන අරගෙන තියෙනවා. මම රට කජු ටිකකුත් බැදලා අරගත්තා. තා මීට අමතරව අපිට බේකින් සෝඩා බේකින් පවුඩර් ඕන වෙනවා. මම දැන් සීනි ග්‍රෑම් 50ක් වගේ මේ වගේ භාජනයකට දාලා හොඳින් කැරමල් කරගත්තා. දැන් ඒක හොඳට කැරමල් වෙගෙන එද්දී ඒකට නටන උණු වතුර පොඩ්ඩක් එකතු කරගත්තා. දැන් උණු වතුර දාපු ගමන්ම අපි ඉතුරු සීනි ටිකත් මේකට දාගනිමු. ඉතින් මේ කැරමල් එකේ ලස්සන පාටක් ආවම තමයි අපේ පැණි පොල් එක ලස්සන පාටක් ඇවිල්ලා පොල් කේක් එක හොඳ ලස්සන පාටට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පැණි ටික මේ වගේ හොඳ ලස්සන පාටක් ඇවිල්ලා උතුරගෙන එනකොට ඒකට පොල් ටික දාලා කලවම් කරගන්න. ඉතින් පොල් ටික දාලා කලවම් කරගනිමු ගමන් ඔයාලට හිතේවි පැණි පොල් එක වැඩිය පාට නෑ කියලා. ඉතින් විනාඩියක් දෙකක් වගේ මදගින්දරේ ලිපේ තියාගෙන මේ වගේ කලවම් කරාම මේ තියෙන පැණි ටික පොල් වලට උරලා ලස්සන පැණි පාටක් එනවා. ඉතින් ඔයාලට මේ පැණි පොල් එක හදාගන්න දුඹුරු සීනි පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් ලස්සන පාටක් ගන්න පුළුවන්. ඉතින් හකුරු අවශ්‍ය නැහැ, පැණි අවශ්‍ය වෙන්නේ නැහැ. ලස්සනට පොල් කේක් එකේ පාට ගන්න පුළුවන් වෙන්නේ ඔයාලා සීනි කැරමල් එක හදාගන්න විදිය අනුව තමයි. දැන් අපි පැණි පොල් එක හදලා ඉවරයි. අපි මේක පොඩ්ඩක් නිවෙන්න තියමු. ඊළඟට අපි හදන්නේ අපේ පාන් පිටි ටික හලා ගන්න. මම පාන් පිටි එකටම බේකින් සෝඩා තේ හැඳි කාලකුයි බේකින් පවුඩර් තේ හැඳි 3 කාලක් වගේ එකතු කරගන්නවා. දැන් මේ ටික දෙපාරක් හරි හොඳට හලා ගන්න ඕන. ඊට පස්සේ මම බෝල් එකකට බිත්තර දෙකක් එකතු කරගත්තා. ඊට පස්සේ මේ බිත්තර දෙක හොඳට විස් කරගන්න ඕන. මං ඉතින් මීට කලිනුත් රසම රස පොල් කේක් රෙසිපි එකක් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක එක බිත්තරෙන් තමයි හදාගන්නේ. මම වීඩියෝ එකේ අවසානයේදී දාලා තියන්නම්. ඔයාලා ඒකත් බලලා වෙලාවක හදන්න. දැන් අපේ පැණි පොල් ටික හොඳට නිවිලා තියෙන්නේ. දැන් මම පැණි පොල් එකටම අපි විස් කරගනිපු බිත්තර දෙක එකතු කරගත්තා. දැන් මේ දෙක හොඳින් කලවම් කරගන්න ඕන. බිත්තර සාරුව පැණි පොල් එක්ක හොඳින් කලවම් වුණාට පස්සේ ඒකට වැනිලා වලින් තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්න. ඉතින් මේ පොල් කේක් එක හදාගන්න හරිම ලේසි. ඉතින් ඔයාට ගෑස් ලිපේ ඒ වගේම දර ලිපේ වුණත් මේක ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් මම මේකට ලුණු වලින් තේ හැඳි කාලක් වගේ එකතු කරගත්තා. දැන් අපි අර කලින් හලාගනිපු බේකින් සෝඩා බේකින් පවුඩර් පාන් පිටි මිශ්‍රණය තියෙනවනේ ඒන් ටිකක් එකතු කරලා මේක හොඳින් කලවම් කරගන්න. ඔක්කොම එකසරේ එකතු කරන්න එපා, දෙසරයකට තුන්සරයකට වගේ එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඉතින් අපිට මේ පොල් කේක් එක තවත් රසවත් කරගන්න රටේඉඳි වියලිමිදි වගේ එකතු කරගන්න පුළුවන්. මම රටේඉඳි වල ඇටි ඉවත් කරලා රටේඉඳි මඳුළු 7-8ක් වගේ පොඩියට කපලා එකතු කරගත්තා. ඒ වගේමයි බැදගනිපු රට කජු ටිකකුත් එකතු කරා. ඉතින් මෙහෙම පොල් කේක් එක හදාගත්තම හරිම රසයි. ඉතින් ගිනි ගණන් දීලා කඩෙන් කේක් ගේන්න ඕනේ නැහනේ. ඉතින් කිසිම කෙමිකල් එකක් රසකාරකයක් නැතුව ගෙදරදීම ගොඩක් රසට පොල් කේක් එකක් හදාගත්තම කොහොමද?
ඉතින් ඔයාට මේක දරලිපේ වුණත් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ගෙදර ස්ටීම එකක් තියෙනවා නම් රසම රස පුළුන් වගේ සොෆ්ට් එකකට පොල් කේක් හදාගන්න පුළුවන්. ඉතින් අවන් අවශ්‍ය වෙන්නෙම නැහැ. ඉතින් මේ වගේ මම පොල් කේක් එක දාගන්න තැටියේ මුලින්ම හොඳට පොල් තෙල් ගාලා තිබුණේ. ඔයාට අවශ්‍ය නම් මේකට ඔයිල් පේපර් එකක් දාගන්න පුළුවන්. ඔයිල් පේපර් එකක් දානව නම් ඔයා ගන්න තැටියේ අඩිය ප්‍රමාණයට ගාන්ට කපල අරගෙන ඒකෙත් හොඳට පොල් තෙල් ගාලා තැටිය වටේමත් පොල් තෙල් ගා ගන්න. ඊට පස්සේ කේක් මිශ්‍රණය දාගත්තට පස්සේ මේ වගේ පොඩ්ඩක් මට්ටම් කරගන්න. ඊට පස්සේ ඔයාට ඕනනම් පුළුවන් උඩිනුත් මේ කජු වගේ තියලා වියලි මිදි හරි කජු හරි තියලා සරස ගන්න. මේ පොල් කේක් එක හදාගන්නේ දරලිපේ. ඉතින් මම ස්ටීම එකේ තමයි හදාගන්නේ. මම මේ වෙනකොටත් ස්ටීම එකේ පොට් එකට වතුර එකක් කුණු වෙන්න තියලා තියෙන්නේ. දැන් අපි ස්ටීම එකෙන් තියාගනිමු. මේ විනාඩි 40කට පස්සේ ඔයාලා ලිපෙන් බාන්න කලින් ටූත් පික් එකක් ගහලා බලන්න. හොඳ ක්ලියර් එකට එනවා නම් අපේ පොල් කේක් එක හොඳට හැදිලා තියෙන්නේ. තව පොඩ්ඩක් ටූත් පික් එකේ ඇලෙන ගතිය තියෙනවා නම් තව පොඩ්ඩක් පියනවහලා මේක හිමීට හදාගන්න. ඒ වගේමයි ඔයාලා ගන්න ලිපේ ගින්දර ප්‍රමාණය අනුව ඒ වගේම ඔයාලා මේක හදාගන්න භාජනයේ තැටියේ ඝනකම අනුව මේ පොල් කේක් එක හැදෙන්න යන වෙලාව පොඩ්ඩක් එහෙමෙහෙ වෙන්න පුළුවන්. ඉතින් මේ තියන්නේ අද අපි හදාගනිපු රසම රස පොල් කේක් එක. ඔයාලා පොල් කේක් එක විනාඩි 15ක් පැය භාගයක් වගේ නිවෙන්න අරලා ඊට පස්සේ තමයි තැටියෙන් අයින් කරගන්න ඕන. ඉතින් මේ පොල් කේක් එක හරිම රසයි. ඉතින් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඔන්න ගෙදරට අමුත් එක්ක එහෙම එන වෙලාවට ගිනි ගණන් දීලා කඩෙන් කේක් බිස්කට් ගේන්නේ නැතුව ගෙදරදී මේ වගේ රසම රස පොල් කේක් එකක් හදලා බලන්නකෝ. මාව තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න. මගේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක රසම රස ලේසි රෙසිපියකින් අපි හමුවෙමු.